සුබ දවසක් යාළුවනේ. අද මම ඔයගොල්ලන් පිළිගන්නේ අලුත් ස්ප්‍රින්ග් බූට් ලෙසන් එකකටයි. හරි. අපි අද වෙනකන් දැන් ස්ප්‍රින්ග් බූට් ලෙසන්ස් ගොඩාක් ඉගෙන ගත්ත මේ වෙනකන් අපි. මේ අන්තිම ටියුටෝරියල් එකේ තිබ්බේ අපි හෝම් කන්ට්‍රෝලර් කියලා කන්ට්‍රෝලර් ක්ලාස් එකක් හදලා මේ විදියට ඒකට රික්වෙස්ට් මැපින් එකක් හෝම් එක දීලා අපි model and view එක object එකක් හදලා ඒකට request param වලින් mname සහ ability request parameters දීලා ඒවා add object කියලා නමයි value එක දීලා අන්තිමටම අපි view name එක home කියලා pass කරපු එකයි අපේ මේ අන්තිම වීඩියෝ එකෙන් අපි ඉගෙන ගත්තේ. ඒකේ output එක තමයි මේක. home URL එකට question mark දීලා mname එකට නමක් දීලා and ඔබලා ability සමානයි fly කියලා දීලා අපිට output එක එනවා welcome Kulesh you can fly කියලා. මේ විදිය තමයි කලින් example එක අපි බැලුවේ. මීට ඇඩිය තව වෙන ක්‍රම තියෙනවද අපිට මේවා හදන්න පුළුවන්. අපිට මේ විදියට request params ගොඩාක් දාන්න බෑනේ යාළුවනේ. මේව වැඩියෙන් දානකොට අපේ time එක waste වෙලා අපේ efficiency එක නැති වෙනවා. ඒක නිසා මේකට ඇඩිය හොඳ ක්‍රමයක් දැන් අපි බලමු. මුලින්ම අපි controllers ෆෝල්ඩර් එකේ අපි අලුත් ක්ලාස් එකක් හදමු මෙතන avatar කියලා. avatar කියන්නේ අර ළඟදිම ගිය අවුරුද්දේ ආපු අන්තිම ෆිල්ම් එක ප්‍රසිද්ධ වුණු ෆිල්ම් එක. ඒකේ එක්සැම්පල් එකක් අපි බලමු දැන්. මේක අපි මේ public class avatar එකේ variables ටිකක් හදමු. private int id කියලා නම දීලා ඉස්සෙල්ලම ඊට පස්සේ private string name එකක් දෙමු. අන්තිමටම private string ability කියලා තව parameter එකක් දෙමු. හරි. මේ විදිහට අපි class එක හදාගෙන parameters දුන්නා. දැන් අපි generate කරගමු getters and setters. මේ තුනම select කරලා okay කරන්නයි තියෙන්නේ. හරි. අපි දැන් class avatar එකේ int id එකක් string name එකක් සහ string ability එකක් දුන්නා. හරි. අපි දැන් බලමු home control එකට ගිහිල්ලා මේ request params අයින් කරලා වෙන විදියක් බලමු. අපිට මෙතන දෙන්න පුළුවන් යාළුවනේ මෙහෙම. අපේ avatar class එකේ නම avatar object එකක් විදිහට මෙතන දෙන්න පුළුවන්. මේ model and view එකට මේක pass කරලා අපිට දැන් එකම add object එකයි ඕන වෙන්නේ. ඒකේ අපි attribute name එකට දෙමු object කියලා. ඊට පස්සේ මෙතන කරන්න තියෙන්නේ avatar object එක එතෙන්ට pass කරන එකයි කරන්න තියෙන්නේ මේ විදියට. අන්තිමටම අපි set view name එක home කියලා දීලා return කරන අපේ model and view එක. හරි. දැන් මේක save කරලා අපි තව adjustments ටිකක් කරන්න ඕනේ home.jsp එකේ. මේකේ අපි welcome mname you can ability එක වෙනුවට මෙතන අපි welcome $sign object අපි මෙතන දුන්නේ යාළුවනේ object කියලා. object මෙතනක් දෙමු welcome $sign object dot id closing brackets දාලා comma එකක් දීලා අපි දෙමු ඊළඟට $sign curly brackets object dot name comma එකක් දීලා can කියලා දීලා අපි දාමු $sign ආපහු object dot ability එක මේ විදියට දෙමු. ඊට පස්සේ ඒක close කරලා අපි දැන් මේක save කරගෙන අපි නැවතත් අපේ app එක run කරලා බලමු. හරි. අපි දැන් අපේ browser එකට ගිහිල්ලා home එකෙන් පස්සේ question mark එකක් දීලා එතන id එක සමාන කරමු 1ට. ඊට පස්සේ and එකක් දීලා name එක සමාන කරමු Kulesh කියලා. ඊට පස්සේ ආපහු and එකක් දීලා ability එක දෙමු fly කියලා. මේ විදිහට දීලා දැන් අපි මේක run කරලා බලමු. wow! අපිට මේ output එක ආවා. welcome one Kulesh can fly කියලා. මේ විදිහට අපේ parameters ටික අපි model and view object එකෙන් object එකකට අපේ avatar class එක pass කරලා මේ value ටික ගත්තා.
මේ විදිහට මේක කරපු එක ආපහු බලා ගන්න මම මෙතන ID name සහ ability වෙනස් කරනවා. ID එකට අපි දෙමු 4 Kulesh 7 කියලා name එකට දීලා ability එකට දෙමු fly and shoot කියලා දීලා මේක run කරලා බලමු. දැන් අපිට එනවා welcome for Kulesh 7 can fly and shoot කියලා අපිට output එක ආවා. මේ විදිහට අපි කරගත්තේ avatar class එකක් හදලා variable තුනක් දීලා ID name සහ ability getters and setters දීලා home control එකට අපේ avatar class එකේ object එකක් හදලා ModelAndView එකේ home එකට pass කරලා mv.addObject කියලා object නමක් දීලා avatar object එක pass කරලා view name එකෙන් home එකට return කරන එකයි මේ tutorial එකේ අපි කරේ. මේ විදිහට කරන්න පුළුවන් වුණාට අපිට තව ක්‍රම තියෙනවා. ඇත්ත වශයෙන්ම කියනවා යාළුවනේ අපිට JSON array එකක් JSON විදියට මේවා පාස් කරගන්න ඕනේ නම් මේ ක්‍රමේ වැරදි නේද යාළුවනේ. ඒකට තමයි අපි Spring වල REST කියලා concept එකක් තියෙන්නේ. Spring වල REST කියන එක මම ඉදිරියේදී ඔයගලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි. අද පාඩමෙන් මේ අලුත් දේ ඔයගලන් හොඳට ඉගෙන ගන්න ඇතයි මම හිතනවා. හරි. අපි තවත් දවසක තවත් lesson එකකින් නැවත හමු වෙමු. එතකන් සුබ දවසක් යාළුවනේ. Wow.